හෙලෝ සුබ දවසක් හැමෝටම. ඉතින් හැමෝම පිළිගන්නවා KD ජයකොඩි YouTube channel එකට. ඉතින් සුපුරුදු පරිදි හැමදාම කියන මැසේජ් එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබන්න. හරි. ඉතින් එකපාරක් ලැබුණා නම් එහෙම ආයෙ ඔබන්න එපා. මොකද එතකොට unsubscribe කියලා දෙයක් වෙනවනේ. ඒකින් හින්දා එහෙම කරන්න එපා. හොඳේ. හරි. දැන් අර කලින් වීඩියෝස්ලා අපි කතා කරා මේ කොහොමද අපි ටයිල්ස් හදාගන්නේ, කොහොමද අපි පැරග්‍රාෆ් ටික හදාගත්තේ, කොහොමද අපි සබ් ටොපික්ස් ටික හදාගත්තේ. කතන්දර ගොඩක් අපි කතා කරානේ. ඉතින් පොතෙන් දැන් භාගයක් දුරට ඒ කියන්නේ මේ ස්ට්‍රක්චර් එක හදාගන්න එකෙන් භාගයක් දුරට අපි ගිහිල්ලා ඉවරයි දැන්. හරිද? ඉතින් ওই දේවල් වෙන චූටියර් දැන් පෙනේවි. හරිද? ඇත්තටම මම නම් ඉතින් ඇත්තටම මේ සිංගිති පාට් එකක් වගේ දැන් නම් මොකද මම හිතන්නේ මට පුළුවන් ඉඳ වෙන්නේ නැති. හරිද? ඉතින් මේ හැබැයි මේක හින්දම මගේ ගොඩක් ප්‍රොඩක්ටිවිටි එක වැඩි වුණා ඒ කාලේ. හරි? ඉතින් කොහොම හරි ඕගොල්ලොත් අනිවාර්යෙන් සමහර ඕගොල්ලන්ට චූටි දෙයක් නම් වැඩි හිතන්න එපා. ඉග්නෝර් කරලා දාන්න පුළුවන්. හරිද? නැත්තම් ඔයාට මේක ඉගෙන ගන්න එක අමාරුයි වගේ තේරෙනවා නම් අනිවාර්යෙන් කොහොමද කමන්නේ try එකක් කරලා දීලා ඉගෙන ගන්න. මොකද හේතුව ස්ට්‍රැටජි ඒ කියන්නේ අනිවාර්යෙන් ලොකු වැලියු එකක් එවි. හරි. ඒකෙන් I'm sure ඕගොල්ලෝ ඉගෙන ගන්නම ඕන. හරි. දැන් topic 1, topic sub topic 1 ඊට පස්සේ sub topic 2 ඒකට කලින් sub topic 1.1 ඔය වගේ තිබ්බා. හරි. ඉතින් මම මේ දාපු ටොපික්ස් ටික දේවල් ළමයි. හරිද? මම මේ දැන් කියා දෙන්න යන අර කලින් වීඩියෝ එකේදී පොරොන්දුනා වගේම කොහොමද table of contents part 3ක් කොහොමද හදාගන්නේ කියන එක. හරි. හරිම ලේසි. කිසි ගැටලුවක් නැහැ. හැබැයි මෙන්න මෙතන දැන් අපි මේ පළවෙනි පිටුවේම ඉන්නේ. පිටු දෙකයි තියෙන්නේ. හරිද? ඉතින් අපිට table of content දානවා නම් මේ පිටුවෙන් පස්සේ දාලා හරියන්නේ නැහනේ. ඉතින් අපි දාන්න ඕනේ කොහෙටද? මේ පිටුවට කලින් පිටුවේ. ඉතින් මොකද කරන්නේ ළමයි? අපි මෙන්න මෙතන ක්ලික් කරලා T කියන තැන තියෙනවනේ topic 1 නම් එතන topic 1 එකේ T නැත්නම් වාගේ මාතෘකාවේ මේ පළවෙනි අකුරේ මුල කර්සර් එක තියලා control එක ඔබලා අපි end එක ඔබන්න. control එක ඔබාගෙන end එක ඔබන්න. අන්න එතකොට ඔයාට මෙන්න මේ page එකට කලින් ඔයාට තව page එකක් add වෙයි. අපිට ඔය වගේ තව pages දෙකක් ඕනේ. මොකද table of contents, table of figures, table of tables. මොනවාද table of contents, table of figures, table of tables. ආයෙ මම තව page එකක් ගන්නවා pages 4ක් වෙන්නම. මොකද ඊට ওই තුනටම කලින් අපි අපේ පොතේ මොකද්ද? අපේ පොතේ කවර් එකක් තියෙන්න බෑ නේද? අනේ කවර් දාගන්න ඕනේ නේද? මම තව පිටුවක් ඉඩ තියා ගන්නවා. එතකොට තව මට පිටු මේ පිටුවට අමතරව තව පිටු 3ක් ඕනේ. control එක ඔබා ගත්තා enter එක එකපාරක් එබා පිටු 2යි. තව පාරක් පිටු 3යි. තව පාරක් පිටු 4යි. ඔන්න මට empty pages 4ක් දැන් ඊට කලින් තියෙනවා. මේක මම පළවෙනි පිටුව ඔහොමම තියාගෙන පළවෙනි පිටුව මොකුත් කරන්නේ නැහැ. හරිද? ඕක ඔහොමම තියා ගන්නවා. එයාට ඔහේ ඉන්න දෙන්න. හරි. දෙවෙනි පිටුවේ කර්සර් එක තියලා මේක මම ලොකු කරගන්නවා. ලොක් කරගත්ත පස්සේ මාව දැන් දෙවෙනි පිටුවේ තමයි ඉන්නේ. ඉතින් මෙතන දෙවෙනි පිටුව කියලා කන්ෆර්ම් කරගන්න ළමයි ඔයාලට තියෙන මේ කර්සර් එක තියවිලා ඔයා ඉන්නේ දෙවෙනි පිටුවේ නම් page 2 of 6 නැත්නම් page 2 of ඔයා ඉන්න page ගාන. හරිද? තමයි මේ page 6 කියලා පෙන්නන්නේ. නැත්නම් ඔයාගේ total pages ගාන කීයද කියන එක. මෙන්න මෙතන 2 කියලා පෙන්නනවා. ඒ කියන්නේ මං ඉන්නේ දෙවෙනි පිටුවේ කියන එක. හරි. ඉතින් මේ දෙවෙනි පිටුව ඔහොම තියාගෙන හරිද? මං මොකද කරන්නේ ළමයි? මං කියවනේ තප්පර දෙකෙන් ගන්න පුළුවන් ඈ. තප්පර දෙකෙන් තුනෙන් ගන්න පුළුවන්. හරිද? මං තප්පර දෙකෙන් කිව්වා කියලා මෙන්න ගණන් ගන්න එපා. හරිද? නමුත් පුළුවන් ඉක්මනටම ගන්න පුළුවන්. මොකද හේතුව ඒකන් ක්ලික්ස් දෙකක් තුනක් තමයි කරන්න තියෙන්නේ. හරි. මොකද ඕල්රෙඩි අපි පල්ලෙහාටම ගියොත් එහෙම අපි topic 1 නැත්නම් headings ටික දාන්න තියෙන. මෙන්න මේ headings ටික අපි වර්ක කරගෙන තියෙන්නේ. හරි. ඉතින් මේ table of content එකට යන්නේ මොනවද ළමයි? මෙන්න මේ headings නේද? අන්න headings ටික තමයි යන්නේ. එතකොට මම මෙන්න මෙතන ක්ලික් කරලා හරි. මම references කියන එකට යනවා. කොහෙද යන්නේ? references කියන එකට යනවා. ඒ කියන්නේ දෙවෙනි page එකේ තන කර්සර් එක blink වෙවි තියෙද්දි මම යන කොහෙද references කියන tab එකට. references කියන tab එකට ගිහිල්ලා ළමයි මම මොකද කරන්නේ? මෙන්න මෙතන තියෙනවා ලස්සන වචනයක් table of contents අන එක ක්ලික් කරා. ඒකේ තියෙනවා පළවෙනියටම automatic table 1 නැත්නම් automatic table 2 එකත් ඕකේ but මම මේක තෝරනවා automatic table 1 කියන එක තේරුවා. නැත්නම් ක්ලික් කරා. ක්ලික් කරාට පස්සේ wow cool නේ. හරි. අපිට එනවා topic 1 subtopic 1 subtopic 1.1 subtopic 2 ඔන්න ඔය වගේ කියලා ලස්සනට ඔය විදිහට එනවා. හරි. ඉතින් බලමු අපි මොකද්ද table of content මේක දෙවෙනි එක තෝරලා ඒත් අපිට ඒ විදිහට තමයි හැබැයි එකම දේ අර මාතෘකාව පොඩ්ඩක් වෙනස් වෙලා යනවා table of contents කියලා. හරි. ඉතින් දැන් මේකේ මේ නිල් පාටක් වැටලා තියෙනවනේ. මොකද කරන්නේ ඒකට? නිල් පාටක් වැටලා තියෙනවා. අන්න අපි ඒකට කරන්න ඕනේ references නෙමෙයි home tab එකට ආයි ගිහිල්ලා. හරිද? බලන්න මේ නිල් පාට වැටලා තියෙන්නේ ඇයි කියලා. ඒ හේතුව තමයි TOC heading එක. හරිද? මෙන්න මේකින්ද තමයි නිල් පාට වැටලා තියෙන්නේ. අපි මොකද කරන්නේ ළමයි? මෙන්න මෙයා right click කරලා modify ගිහිල්ලා. හරිද?
මෙයාගේ පාට මුලින්ම වෙනස් කරගමු අපි අනිත් කට්ටිය වගේම මේකේ පාට වෙන්නත් එපා නැත්තම් එහෙම නිකන් අර කවුද වගේ හරිද එයාගේ පාට වෙනස් කරලා ඔටෝමැටික් වලට නැත්තම් කළු පාට හරි ඊට පස්සේ අනිත් කට්ටිය වගේ තමයි මෙයා මේ ලොකු සීන් දාන්න බෑනේ හරිද එයා ලොකු වෙන්නේ නැහැ එයා 16 නෙමෙයි එයා 14 දෙනවා හරිද එයා 14 දෙනවා ඒ වගේම බෝල්ඩ් කරනවා හරිද එයාව බෝල්ඩ් කරනවා ඊට පස්සේ තමයි මෙන්න මෙතන 1.5 ස්පේසින් එක දීලා මම ඕකේ කරනවා හරිද එයාට අර ලොකුවට ඉන්න දුන්නේ නැහැ මං අනිත් කට්ටියගේ විදියට මෙයාව හදලා ගත්තා දැක්කනේ හරිද එතකොට අන්න මොකද උනේ ATOC හෙඩින් එකත් අවසානයේදී අර හිටියා වගේම පත් වුණා හරි ඉතින් ඔයාලා තව මොනවා හරි චේන්ජස් කරන්න තිබ්බනම් අර ගොල්ලන්ගේ කරා වගේ හරිද අර හෙඩින්ස් වල කරා වගේ ඒ ටික කරන්න පුළුවන් තව පොඩි චේන්ජ් එකක් තියෙනවා මං හිතන්නේ බලන්න මේගොල්ලන්ගේ තියෙන කැලිබ්‍රි බොඩි හරිද හැබැයි TOC හෙඩින් එකේ තියෙන්නේ ෆොන්ට් එක මම දැක්කා මේ කැලිබ්‍රි ලයිට්. ඒ කියන්නේ මට මේ ෆොන්ට් එකත් කැලිබ්‍රි බොඩි විදියට මාරු කරන්න වෙනවා ළමයි. හරිද? කැලිබ්‍රි බොඩි. හරි. කැලිබ්‍රි කියන එකක් ගහන්න ඊට පස්සේ හරි. දැක්කද? එතකොට තමයි අපිට හරියට අර විදියටම ඒක බෝල්ඩ් වෙලා එන්නේ. හරි. ඉතින් මෙන්න මේ table of content ඉවරයි නේද? හරි. table of content ඉවරයි. බලන්න දැන් ඉවර වුණාට ඉවරමත් නැහැ. මෙතන topic 1 නේ 5. ටොපික් 1 එකේ තියෙන පස්වෙනි page එක බලමු. ටොපික් 1 තියෙන්නේ කොහෙද? ඕන ක්ලික් කරා. පස්වෙනි page එකේ. ටොපික් 1 තියෙන්නේ පස්වෙනි page එකේ. ටොපික් 2 තියෙන්නේ ඔක්කොම පස්වෙනි page එකේ. හරිද? හැබැයි මම මෙතන මේ පොඩක් ෆෝස් කරලා හරිද? මෙතෙන්ට තව දානවා සමානයි rand 1 කියලා ගත්තාලා. ටොපික් 2 එක තාමත් එතන සමානයි rand 2 කියලා දාමු. අන් ටොපික් 2 එක ගියා එයා පැත්තට පැන්නා හරිද මං කිව්වා මෙතනින් මෙන්න මේ කන්ට්‍රෝල් එකයි එන්ටර් එකයි ගහලා කෝකටත් හදාගන්න කියලා ළමයි කන්ට්‍රෝල් එන්ටර් ගහලා එතනින් හදාගන්න සහ පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න වේවි හරි ඉතින් කොහොම හරි මං දැන් ගිහිල්ලා හරිද උඩට ගිහිල්ලා බලනවා දැන් ටොපික් 2 එක ඇත්තටම කොහෙද තියෙන ළමයි මේ 1.2 එක මෙන්න මේකේ page 6 වල හරිද හැබැයි තාම මං ගියොත් එහෙම මෙන්න මෙතන බැලුවොත් එහෙම සබ් ටොපික් 2 එක නැත්තම් මේ සබ් ටොපික් 2 එක තියෙන්නේ කොහෙද පස්වෙනි page එක කියලා තමයි කියන්නේ. ඉතින් ඒ කියන්නේ මම ඒ කරන දේ real time. real time means ඒ වෙලේම මෙතෙන්ට ඇවිල්ලා අප්ඩේට් වෙනවද? නැහැ. ඉතින් මම මේක force කරන්න ඕනේ අප්ඩේට් කරන්න කියලා. මොකද කරන්නේ? මෙන්න මෙතන ක්ලික් කරපුවාම මට එනවා මේක උඩ ක්ලික් කරපුවාම අප්ඩේට් ටේබල් කියලා අන්නේ අප්ඩේට් ටේබල් එක මම ක්ලික් කරනවා. ක්ලික් කළා අප්ඩේට් පේජ් නම්බර්ස් only මට දුන්නාම ඇති මෙතෙන්ට. හැබැයි මතක තියාගන්න ඔයාට ගොඩක් දේවල් වෙනස් කරලා තියෙනවා නම් නැත්නම් තව පිටු වගේ ඇඩ් වෙලා තියෙනවා නම් මොකද කරන්නේ? අප්ඩේට් එන්ටයර් ටේබල් ක්ලික් කරා ඕකේ එක දුන්නා. දැන් බලන්න මෙන්න මෙතන පිටුව 6 විදියට වෙනස් වුණා. හරි. එතකොට අනිත් ඒවා පහේ තියෙනවා අනිත් ඒවා හයේ තියෙනවා. ඒ කියන්නේ අපි ආයෙ ගණන් කර කර ලියන්න ඕනද ළමයි? නැහැ. අද නැත්තම් මම දැකලා තියෙනවා. හරිද? සමහර කැම්පස් වල assignments එහෙම මාර කට්ටක් ආගෙන table of contents අන්තිමට හදන්න. අන්තිමට බොරුවට හදන්නේ. මම පවා ඒ කාලේ ඉතින් බොරුවට හැදුව අවස්ථාවක් තිබ්බ නැත්තේ නෑ. හරිද? මුල් කාලේ. හරිද? ඊට පස්සේ නෑ. කොහොම හරි මෙන්න මේ බොරුවට හදලා හරිද නිකන් අර අපි කියන්නේ බලන කෙනාට නිකන් රවට්ටන්න වගේ කේස් එක හරි ඒ වගේ වෙන්න අන්තිමට සමහර කට්ටිය දානවා සමහර කට්ටිය ඉතින් හොඳටම ඒ කියන අවංකව කරන සෙට් එකක් ඉන්නවනේ කොහෙන් ගියත් හරිද ඒගොල්ලෝ මොකද කරන්නේ හොඳටම කරනවා හරිද ඉතින් හොඳටම කරලා අන්තිමට හති වැටලා අන්තිමට ඩෙඩ්ලයින් එකට ඔන්න මෙන්න තියෙද්දි කොහමද යාන්තම් හම්බෝ ගිහින් දීලා ඉතින් පොඩ්ඩක් පැත්ත කරලා ඉන්නවා ඉතින් ඒකින්ද ඒක චුට්ටක් මතක තියාගෙන මං හිතන්නේ table of content එකේ මට දැන්ට කියා දෙන්න තියෙන ළමයි එච්චරයි. හරි. ඉතින් තව චූටි දෙයක් කියා දෙන්නම් ඒ වගේම තමයි මෙන්න මෙතන ක්ලික් කරාට පස්සේ හරිද? මට මේ table of content එකේ තව ගැටලුවක් තියෙනවා. මෙන්න මේක අයින් කරගමුකෝ අපි. හරිද? අයින් කරා මම table of content එක. නමුත් අනිත් ඒවා කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. මොකද මෙතන මේ TOC headings එහෙම ඒ විදිහටම තියෙනවා. හරිද? මම මෙතෙන්ට ආයේ references ගිහිල්ලා මේ table of content දාන්න කලින් ළමයි මේකේ custom table of contents කියන එකට යනවා. custom table of contents. ගිහිල්ලා මට පුළුවන් ළමයි මෙන්න මෙතන show levels. හරිද? මට ඕනේ heading 1 විතරක් නම් මම show levels 1 විතරක් මෙතෙන්ට දානවා. හරි. එතකොට මට levels දෙකක් නම් levels දෙකක් විතරක් පෙන්වන්න කියලා මම මෙතෙන්ට දානවා. මම හිතනවා මම levels දෙකක් විතරයි පෙන්වන්න ඕනේ කියලා මෙන්න විදිහට දැම්මා. දාලා ඊළඟට තියෙනවා right align page numbers කියලා. ඒ කියන්නේ page numbers right align කියන්නද නැත්නම් left align කරන්නද? මම right align තියන්න. show page numbers ඕනනම් මට පෙන්වන්න නැතුව අයින් කළාම දාන්න පුළුවන්. හරිද? from template format එක classic, distinctive, fancy, modern ඊට පස්සේ formal, simple ඔය වගේ කතන්දර වගේක් තියෙනවා. මම මේක use කරන්නම් formal එක පොඩ්ඩක් මට shape වගේ.
හරිද? ඉතින් ෆෝමල් එකේ ඕක යූස් කරලා ලෙවල්ස් දෙකකට මම ඒක ෂේප් කරලා use hyperlink instead of page numbers ඒක එහෙමම තියන්න. මොකද PDF එකක් වුණාට පස්සේ ඔතන ක්ලික් කරපුවම කෙලිම PDF එකේ අදාළ තැනට යනවා. හරිද? විදිහට මම ඕකේ කරලා බලනවා. බලන්න මට එතකොට මෙන්න මේ විදිහට පොඩ්ඩක් ෆෝමල් විදිහට ලුක් එකකින් එනවා. හරි. ඉතින් මම කැමති මේ ලුක් එකට. ඒකයි මම මේක මේ විදිහට ගත්තේ. හැබැයි ඔයගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා කලින් ආපු table of contents කියන එක නෑ නේද පේන්නේ. හරිද? ඒ හේතුව අපි මේක මැනුවලි ගත්ත හින්දානේ. ඉතින් අපිට උඩට ගිහිලා පොඩ්ඩක් එන්ටර් එකක් ගහලා අපිට වෙනවා table of contents කියලා මෙතෙන්ට දාගන්න. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩක් කැපිටල් වලින් ටයිප් වෙන්න පටන් ගත්තා. අපි පොඩක් මෙතෙන්ට ගිහිල්ලා බලමු ඇයි ඒ හේතුව කියලා. මෙතන නම් හේතුවක් නැහැ. නමුත් මම මෙතන ක්ලික් කරලා මෙන්න මෙතන table of content නැත්නම් TOC heading කියන එක දුන්නාම finally මට අර අවශ්‍ය විදියට ওই විදියට එනවා. සහ මම මෙතන ගිහිල්ලා ආයේ අප්ඩේට් කරන්න ඕනේ table of content එක. මෙතන මට එන්නේ නැහැ. references ගියා, update table ගියා, update entire table. okay. අනෝකේ දුන්නට පස්සේ මට වෙන විදියට මේ දේවල් ටික ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් වෙනසක් වුණ නැහැ. නමුත් ඔන්න මම දැන් වෙනසක් කරන්නයි යන්නේ. හරිද? හොඳටම කරන්න යන්නේ. මොකද්ද? මම තව pages ටිකක් අර පල්ලෙහාට add කරන්න. හරිද? දැන් වෙලාව හම්බෝ පාන්දර 2:44යි. ඉතින් මේක කරලා ඉවර කරනවා කියලා තමයි හිතන් ඉන්නේ. බලමු. subtopic 1.1 මේ new one කියලා දාමුකෝ. new one subtopic new 1.1 හරිද? new one කියන්නේ මෙන්න මේ වගේ එකක්. ඒ කියන්නේ heading 2 එකක්. හරිද? ඊට පස්සේ new 1.1 කියන්නේ heading 3 එකක්. right? ඒ කියන්නේ heading 1 ඒ 2 එක දුන්න එකේ අලුත් එකක්. හරිද? ඒ කියන්නේ 1.2 එකේ 2.1. හරි. okay. good. දැන් ඔය ටික ඇඩ් කරානේ. මම දැන් කන්ටෙන්ට් එකකුත් දාගන්නම්කෝ. සමාන රෑන්ඩ් 4. ඒ කියන්නේ පොඩ්ඩක් හොඳටම කරලා තියෙන්නේ. ඒ කියන්නේ කන්ටෙන්ට් එක ලිව්වා උඩරිම. 2. ඕකේ. හරි. ඊළඟ ඔය විදිහට ලියාගෙන හරිද? ඊට පස්සේ මම ආයෙ උඩට ගිහිල්ලා ළමයි මොකද කරන්නේ? references ගියා, update table, update entire table. ඕකේ. දැක්කද? හරිද? මට මෙන්න මේ විදිහට මේ ටික අප්ඩේට් වුණා. අර මං කලින් ගත්ත හින්දා අර subtopic new one කියන එක හරිද? ඔය විදිහටම තියෙන්නේ. අර අනිත් දේවල් ටික ඇඩ් කරපු එක නැත්නම් මොකද හේතුව මං කිව්වා මට ඕනේ level 1යි 2යි කියලා. හරිද? තුන්වෙනි level එක ඕනද නැහැ. ඉතින් ඒක තමයි මට ඔය විදිහට ඔක හැවිලා තියෙන්නේ. හැබැයි මට මේක වෙනස් කරන්න පුළුවන් මං හිතන්නේ මෙතනට ගිහිල්ලා. ඒක වෙනස් කරන්න remove table ගිහිල්ලා ආයේ custom table of contents මෙන්න මේකේ levels 3ක් ඕනේ මට. formal වෙනුවට මම ගන්නම් වෙන ටෙම්ප්ලේට් එකක්. හිතන්නකෝ fancy කියලා. fancy එක දීලා මං ඕකේ කරන්න කලින් nothing. okay. මෙන්න මේ ඕකේ කරනවා. හරි. එතකොට මට fancy එක පොඩ්ඩක් වෙනස් විදියට එන්නේ. topic 1 එකට යටින් automatically ඉරක් වැදිලා subtopic 1, subtopic new 1, subtopic new 1.1, subtopic 1.1 ඔන්න විදියට මට ඔය ටික එනවා. ඉතින් ඕක සාමාන්‍යයෙන් අර මුලින්ම මම කිව්වා වගේ අපි සාමාන්‍ය ගොඩක් වෙලාට ගන්න custom tables ගිහිල්ලා මේකේ fancy වත් මුකුත් දාන්නේ නැහැ. හරිද? අපි දාන්නේ from template දුන්නා ඊට පස්සේ ඕකේ කරා that's all. එතකොට අපිට ගානට ඔය විදියට ඔය ටික එනවා. හරි. ඉතින් මේ අතර මොන හරි ඉඩ තියාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒකින්ද ඔය විදියට තියාගන්න දැනට. හරිද? හැබැයි අපිට ඒ අවශ්‍ය විදියට ඒව මාරු කරන්න හදාගන්න පුළුවන්. හරි. ඉතින් දැන් නම් මම උඩරිම කාගෙන තියෙන මෙතන ඔයගලන්ට පේනවා ඇති. කලින් ආපු ඉර ආයෙ වදිනවා. ඒකින්ද ඒ ටික පොඩ්ඩක් හදාගන්න කොහොමද කියලා බලන්න ඕනේ. හරි. කොහොම හරි අවසානයේදී හරිද? අපි මං සාමාන්‍ය කියා දෙන්න මේ table of contents වල මෙන්න මේ automatic table එක දාන එක හැටි විතරයි. හැබැයි අද ඔයගලන්ට වැඩිනුත් දෙයක් කියා දුන්නා. ඉතින් කොහොම හරි try out කරලා බලන්න කොහොමද අපි ඔන්න ඔය දේවල් ටික කරගන්නේ කියන එක table of contents දාගන්න කියන එක දාන දෙයක් නෑනේ. නිකන් ඔය යන්නන් තියෙන්නේ. ඒකින්ද එහෙනම් table of contents යන කතන්දරේ ඉවරයි. ඊට පස්සේ බලමු අපි කොහොමද image එකක් add කරගන්නේ, image එකට caption එකක් add කරගන්නේ සහ ඊළඟට කොහොමද අපි ඒකේ table of figures කියන එක හදාගන්නේ කියන එක. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.